මම මේ දවස් නම් කරන්නේ මගේ ජීවිතයේ කටුකම කාල පරිච්ඡේද හැටියට. නමුත් ඉදිරි දිනකදී මගේ වස්සානයේ හිමිකාරයා මමමයි කියලා දැනෙනකොට මේ නිදි මරාගෙන කරන පාඩම්, මං මටම දීලා තියෙන පොරොන්දු රැකගන්න කරන එකම උත්සාහය. ඉතින් මං අද මේ දේවල් කරන්නේ නැතුව වෙන කවද කරන්නද? මම දැන් දන්නවා විභාගෙ ලියලා ඉවර වුණාට පස්සේ මම පසුතැවෙන්න ඕනි නෑ කියලා. අනේ ඒ දවස්වල මං පාඩම් කරා නම් මට මීට වඩා කරන්න තිබුණා කියලා මං විභාගෙන් පස්සේ කවදාවත් පසුතැවෙන්නේ නෑ. මට විභාගෙන් පස්සේ කරන්න තියෙන්නේ මගේ ජීවිතේ ඉස්සරහ ප්ලෑන් ටික ඒ විදියටම කරන එක විතරයි. ඇත්තටම නිදි මරාගෙන පාඩම් කරනකොටත් මගේ අම්මයි තාත්තයි මගේ රිසල්ට් එක එන දවසට සතුටු වෙන විදිය මතක් කරගෙන මට ඕනි තරම් වෙලාවක් ඇහැරගෙන ඉන්නත් පුළුවන්. මම මගේ හදවත ගැන සතුටු වෙනවා..